හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද? ඉතින් අදත් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා thumbnail එකේ දැක්කා වගේ ලස්සනම ලස්සන, මොකද ෆ්‍රෙන්ඩ්ස් ලස්සනම ලස්සන කට් කට් අයිත් එක මුලින්ම හෙලෝ ගයිස්, ඉතින් කොහොමද? ඉතින් අද අපි යන්නේ ලස්සනම ලස්සන ෂීල්ඩ් එකක් හදන්න තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේ එපිසෝඩ් නම්බර් 12. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි යමු එහෙනම් දැන් ලස්සනම ලස්සන අපේ මොකද්ද අපේ ෂීල්ඩ් එක හදාගන්න ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි කලින් එපිසෝඩ් එකේ සේරම නෙදරයිට් ටූල්ස් හදාගත්තා, සේරම නෙමෙයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් සෝඩ් එකයි පිකැක්ස් දෙකයි හදාගත්තා ෆ්‍රෙන්ඩ්ස්. එච්චරයි දැන් උවමනා කරන්නේ. ඉතින් මං ඔෆ් කැමරා සවල් එක එහෙම හදාගන්න බලන්න ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපිට ඉස්සෙල්ලාම ඒකට ඕන කරනවා ෆ්‍රෙන්ඩ්ස් මොකද්ද ඕන කරනවා, අපිට ඕන කරනවා වා විතරයි. ගොඩ ඉන්න ෆ්‍රෙන්ඩ්ස් නෑ මතක නෑ. මෙන්න මේ බැනර්ස් ඕන කරනවා ෆ්‍රෙන්ඩ්ස්. ඊළඟට මෙන්න මේ වගේ ඩයි ඕන කරනවා ඩයි. ඉතින් මේ වගේ ඩයි ගන්න පුළුවන්. එහෙනම් මම මේ වගේ හතර හතර හැම එකෙම ගන්නවා. ඉතින් ඔයාලා මේ ඩයි හදාගන්න මල් කඩලා පුළුවන්. ඔයාලට වයස කීයද කියන්නේ ෆ්‍රෙන්ඩ්ස්? පොඩි කාලේ මල් කඩන්න එපා. මල් නෙලන්න ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මල් නෙලලා මේ වගේ ගන්න පුළුවන්. ඉතින් මල් නෙළුවා ෆ්‍රෙන්ඩ්ස් නෙළුවා. ඊට පස්සේ අපිට ඕන කරනවා ෆ්‍රෙන්ඩ්ස් ලූම් එකක්, ලූම්. අපි බලමු දැන් ගිහලා ලූම් හදාගමු ෆ්‍රෙන්ඩ්ස්. ලූම් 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 හදන්න අපිට මේ වගේ ස්ට්‍රින්ග් ඕන වෙනවා. යෝ ස්ට්‍රින්ග් කිව්ව ගමන් පූස දුවනවා ඔය ඉතින්. වෙනත් ස්ට්‍රින්ග් ගන්න පුළුවන්. ඉන්න වෙන මේ වගේ ස්ට්‍රින්ග් ඕන වෙනවා. ඊළඟට වුඩ් ඕන කරනවා බොයිස්, වුඩ්. වුඩ් නෑ මං ළඟ දැන්. අපි ඉතින් වුඩ් හොයාගෙන යන්න ඕන. මං හිතනවා මේවා ඇති කියලා මේ චෙස්ට් වල. එකවත් නෑනේ. මේ හයක් තියෙනවා, හය හොඳටම ඇති ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි රූම් එක හදන්න මං හදලා තියෙන ෆ්‍රෙන්ඩ්ස් මේ ඔයාලට පෙන්වන්න තමයි ෆ්‍රෙන්ඩ්ස් රූම් එක හදන්න. ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මං රූම් එක හදලා තියෙන ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට රූම් එක හදාගන්න පුළුවන්. පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. මට මතක නෑ හදන විදිහ නම්. මෙන්න ෆ්‍රෙන්ඩ්ස් මේ රූම් එක අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ රූම් එක ඕපන් කරලා, මේකට ඔය බැනර් එක තියලා රතු පාට ඩයි ඔයාලට ඕන ඩයි එකක් දාන්න ෆ්‍රෙන්ඩ්ස්. ඊට පස්සේ මම මොකද්ද ෆ්‍රෙන්ඩ්ස් ඉස්සෙල්ලාම ගන්නෙ? අපි ෆ්‍රේම් එකට රතු පාට රෝසද නිල්ද කහද? රතු හොඳයි ෆ්‍රෙන්ඩ්ස්. රතු පාට ෆ්‍රේම් එක දාගෙන ඊළඟට අපි හදා ගන්න ඕන ෆ්‍රෙන්ඩ්ස් නිල් පාටින් ඔන්න ඒ වගේ හදා ගන්නවා ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මම කරපු දේවල් ටිකක් රෙකෝඩ් වෙලා තිබ්බේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. මගේ රෙකෝඩින් එක කට් වෙලා තිබ්බා. ඉතින් මං ඒ වෙලාවේදී කරපු දේවල් ටික ඔයාලට කියන්නම් ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලා හිතන්න මෙන්න මේ නෙදරයිට් අප්ග්‍රේඩ් එක මගේ ෂීල්ඩ් එක කියලා හිතන්න ෆ්‍රෙන්ඩ්ස්. මේ වගේ ඔයාලට ඕන තැනක ෂීල්ඩ් එක තියන්න පුළුවන්. හිතන්න ෆ්‍රෙන්ඩ්ස් මේ නෙදරයිට් අප්ග්‍රේඩ් එක තමයි ෂීල්ඩ් එක. මෙන්න මේක තමයි අපි හදාගන්න බැනර් එක කියලා ෆ්‍රෙන්ඩ්ස්. ඊට පස්සේ ඒක මේ වගේ තියුවට පස්සේ ඒ දෙක එකට කම්බයින් වෙලා අපිට ෂීල්ඩ් එකක් හැදිලා එනවා ෆ්‍රෙන්ඩ්ස්. මං ඒ ෂීල්ඩ් එක දැන් දාගෙන ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මං ඔයාලට තර්ඩ් පර්සන් ෆ්‍රොන්ට් දාගෙන මං ඔයාලට පෙන්නන්නම් ෆ්‍රෙන්ඩ්ස්. මගේ මේ ස්ටෝරේජ් ෆුල් වෙච්ච හින්දා ෆ්‍රෙන්ඩ්ස් හොඳ වීඩියෝ ස්ක්‍රීන් රෙකෝඩ් ඇප් එකක් තමයි දාන් ඉන්නේ. එතකොට ෆ්‍රෙන්ඩ්ස් ඒක කට් වෙනවා. කට් වුණාට පස්සේ ගැලරි එකට හැබැයි සේව් වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඒක තමයි හොඳ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අනිත් ඇප් වල ගැලරි එකට සේව් වෙන්නේ නැහැ. හැබැයි ඒවත් හොඳ මේ බාල ඇප් ෆ්‍රෙන්ඩ්ස් ටිකක් ඒවා මේව ගන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස් හොඳට. ඉතින් හදිස්සියෙන් හරි කට් වුණොත් එහෙම ඒක සේව් වෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. විනාඩි 15ක 20ක වීඩියෝ එකක් වුණොත් ෆ්‍රෙන්ඩ්ස් ඉවරටම ඉවරයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං ඔයාලට පෙන්නන්නම් ෂීල්ඩ් එක මොන වගේද කියලා. මෙන්න මෙහෙම තමයි ෆ්‍රෙන්ඩ්ස් ෂීල්ඩ් එක තියෙන්නේ. ඔය පට්ටම ලස්සන සුපිරි ෂීල්ඩ් එකක් ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලටත් පේනවා ඇති ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට මේ වගේ ෂීල්ඩ් එකක් ඔයාලා මයින්ක්‍රාෆ්ට් එකත් හදාගන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේක තමයි ෆ්‍රෙන්ඩ්ස් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ෆ්‍රෙන්ඩ්ස් මම. ඉතින් ඔයාලට තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාගෙන ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් අපි තවත් මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න ෆ්‍රෙන්ඩ්ස්. දැනට ගුඩ් බයි..